මම අද ඔයගොල්ලන්ට කියන්න යන්නේ කොහොමද CoinDrive platform එකෙන් පහසුවෙන් මුදලක් උපය ගන්නේ කියලා. අප එකටම කරන්න ඕනේ රෙජිස්ටර් වෙන එක. ඒකට මම දාලා ඇති ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක, ඒකෙන් ගිහිල්ලා ඔයගොල්ලෝ රෙජිස්ට්‍රේෂන් වෙන්න. මම මේ වෙන විදිය ඔයගොල්ලන්ට පෙන්නන්නම්. එකටම ඔයගොල්ලන්ගේ ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න ඕනේ. වැඩ කරන එකක් දෙන්න, මොකද ඒකට OTP code එකක් එනවා. මං මේ Gmail address එක ගහන ගමන් ඉන්නේ. ඊට පස්සේ ඒක දුන්නට පස්සේ ඔයගොල්ලොන්ගේ ඊමේල් එකට වෙරිෆිකේෂන් කෝඩ් එක ඇවිත් ඇති. විනාඩියක් ඇතුළත එනවා බොහෝ දුරට. ඒක ඔයගොල්ලෝ එන්ටර් වෙරිෆිකේෂන් කෝඩ් එකේ තියෙන තැන ටයිප් කරලා, ඊළඟට ඔයගොල්ලන්ට කැමති පාස්වර්ඩ් එකක් දෙන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලන්ට මතක තියාගන්න පුළුවන් පාස්වර්ඩ් එකක් දෙන්න. මොකද ආපහු මේක දවස් දෙකෙන් දෙකට වගේ ලොගින් වෙන්න ඕනේ. ඒක හින්දා ඔයගොල්ලෝ මතක තියාගන්න පුළුවන් පාස්වර්ඩ් එකක් දෙන්න කියලා කියන්න පුළුවන්. මං නම් පාස්වර්ඩ් එකක් දෙනවා, ඔයගොල්ලන්ට පෙනෙයි ඒක. ඒක ඔයගොල්ලෝ රෙජිස්ට්‍රේෂන් ඉවර වුණාට පස්සේ, මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඇප් එකේ එන්නේ. ඔයගොල්ලෝ මැද තියෙන නිල් පාට බටන් එක ටච් කරලා ගියාට පස්සේ ඒකේ මේන් ඉන්ටර්ෆේස් එකට එනවා. ඒකේ ඔයගොල්ලන්ට පේනවා, ටයිම් එකක් කැල්කියුලේට් වෙනවා. ඒකේ 1 minute, 3 minute, 5 minute කියලා තියෙනවා. ඔයගොල්ලෝ 1 minute තමා සෙල්ලම් කරන්න ඕනේ. මේකේ සරලම කිව්වොත් වෙන්නේ ඔයගොල්ලෝ මිනිත්තුවක් ඇතුළත, එන පාට රතු හෝ කොළ තෝරන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට කැමති ඇමවුන්ට් එකක් දෙන්න පුළුවන්. බිංදුව දශම බිංදුව එකෙන් පටන් ගන්න පුළුවන්. ඒ කියන්නේ ලංකාවෙන් රුපියල් 3ක් වගේ. එහෙම දීලා, ඔය විනාඩිය යනකම් ඔයගොල්ලන්ට බලන් ඉන්න තියෙන්නේ මොකද්ද වෙන්නේ කියලා. මම මේ සිමුලේෂන් දාගෙන ඩෙමෝ එකෙන් ගහන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ඒ කට්ටිය දෙනවා ට්‍රේනින් වෙන්න, වෙනම USDT ගාණක්. ඒ මුදල් අපිට ආපහු ගන්න බෑ, ට්‍රේන් වෙන්න විතරයි පුළුවන්. මම නම් ඒකින්ද, USDT 100 දාලා සෙල්ලම් කරන්නේ, මොකද අපේ සල්ලි නෙමෙයිනේ. එහෙම කරලා ඊට පස්සේ ඒගොල්ලන්ගේ තියෙනවා ටෙලිග්‍රෑම් ගෲප් දෙකක්. ඒ කියන්නේ කලර් වලට එකයි, නම්බර්ස් වලට එකයි. ඔයගොල්ලන්ට, ඒ ටෙලිග්‍රෑම් ගෲප් එකේ දානවා සිග්නල් එකක් මේ වෙලාව ඇතුළත මේ කලර් එක එනවා, මේ අංක ටික එනවා කියලා. ඔයගොල්ලන්ට ඉතින් තියෙන්නේ කැමති විදියට, ගානක් දාලා කලර් එක තෝරලා විනාඩිය ඇතුළත ඉන්න. සාමාන්‍යයෙන් මේකේ තියෙනවා ක්‍රමයක් මාටින්ජෙල් කියලා. ඒ කියන්නේ ඔයගොල්ලෝ ගාන ඩබල් කර කර දානවා. ඔයගොල්ලෝ මුලදී 10ක් දැම්ම නම් ඊළඟට 20ක් දානවා. ඒ එහෙම 3-4 වසරයක් වගේ දැම්මට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් බොහෝ දුරට වින් එකක් ගන්න. හැබැයි ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලොන්ගේම මොකක් හරි ක්‍රමවේදයකට ගහන්න පුළුවන් නම් හොඳයි. මේකේ රටාවල් තියෙන යන ඒ වගේ රටාවල් තෝරාගෙන ගහන්න පුළුවන්. මම මේ සෙල්ලම් කරන විදිය ඔයගොල්ලන්ට පෙන්නනවා. දැන් නම් ලොස් දෙකක්ද කොහෙද ගියා. බොහෝ දුරට මේක කොළ පාට එකක් එන්න පුළුවන්. මොකද රතු පාට එක දිගට හතරක් ගිහින් තියෙනවා. ඔයගොල්ලෝ මේකට සාමාන්‍යයෙන් ඩොලර් එකක් දැම්මොත් ඩොලර් දෙකක් විතර මුදලක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. අපි බලමු මොකද්ද වෙන්නේ කියලා මේක. මං හිතන්නේ බොහෝ දුරට කොළ පාටයක් එන්න ඕනේ. අපි බලමු. තව තප්පර 10ක් තියෙනවා. මේකෙන් අපිට රිස්කි එකක් තියෙනවා. හැබැයි ප්‍රොබබිලිටි එක වැඩි දිනන්න පුළුවන්. ඕ දැන් ඔන්න කොළ එකක් ආවා. ඒ හින්දා වින්. මම ඊළඟ කොටසෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද විඩ්‍රෝල් ඩිපොසිට් දාන්නේ කියලා. ඔයගොල්ලන්ට තමන්ගේ මුදල් දාලා ප්ලේ කරන්න ආස නම්, එකටම කරන්න ඕනේ. ඔයගොල්ලෝ ආපහු මුලට එන්න ඇප් එකේ. ඇවිල්ලා. ඇසෙට්ස් කියලා තියෙන කොනේම එකක්. ඒකෙන් ගිහිල්ලා ඒකෙන් ගියාම ඔයගොල්ලෝගේ බොහෝ දුරට ලැන්ග්වේජ් එක එයි. ඔයගොල්ලෝ ලංකාවේ ඉඳලා LKR දාගන්න. ඊට පස්සේ ෆියට් කරන්සි කියලා තියෙනවා එතන ටච් කරලා ඔයගොල්ලෝ කැමති ඇමවුන්ට් එකක් දාන්න පුළුවන්. 600 ඉඳන් තියෙනවා. ඔයගොල්ලෝ මුලදිම දානවා නම් 600 900ක් වගේ දාලා සෙල්ලම් කරලා බලන්න මොකද්ද වෙන්නේ කියලා. මොකද නිකන් එක සැරේ ගොඩක් දාන්න යන්න එපා. ඔයගොල්ලෝ ලොස් වුණොත් එහෙම අපරාධේ. ඊට පස්සේ තියෙන්නේ ඒගොල්ලෝ දෙනවා ඩීටේල්ස් ටික. ඒකට ඔයගොල්ලොන්ගේ ඔන්ලයින් පේමන්ට් එකක් කරලා රිසිට් එක දාන්න අප්ලෝඩ් කරන්න ඕනේ. මෙතන පේමන්ට් වවුචර් කියන තැනට. අනිවාර්යෙන් විනාඩි 20ක් ඇතුළත ඒක අප්ලෝඩ් කරන්න. මොකද මේ විනාඩි 20න් 20 වගේ මේ ඒජන්ට් මාරු වෙනවා. ඊට පස්සේ පැය දෙක තුනක් ඇතුළත ඔයගොල්ලොන්ගේ මුදල ඔයගොල්ලොන්ගේ ඇකවුන්ට් එකට වැටෙනවා. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට කියන්නම් කොහොමද විඩ්‍රෝල් දාන්නේ කියලා. ඔයගොල්ලොන්ට ඕන රෙජිස්ටර් ලින්ක් එකයි ටෙලිග්‍රෑම් ගෲප් දෙකේ ලින්ක් එකයි මම ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. ඔයගොල්ලන්ට අවශ්‍ය විස්තරයක් දැනගන්න ඕන නම් මගේ WhatsApp number එක මම ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. ඔයගොල්ලෝ මට මැසේජ් එකක් දාන්න.